දේවිය මාලිගාවට එන්න කියලා තියෙනවා. ගිහින් බලලා පරක්කු වෙන්නේ නැතුව ගෙදර එන්න. හාමිනේ මම ගිහින් බලලා එන්නම්. හොඳ දවසක්. මොන එහෙකට එන්න කිව්වද මන්දා? ගිහින් බලමු. ගියේ නැත්තම් පඩි කපයි. ගුඩ් මෝර්නිං ගාඩුන්නේ. ආ අන්දරේ, ගුඩ් මෝර්නිං. අද මොකද මේ පැත්තේ? දේවියේ එන්න කියලා තිබ්බා. මොකද දන්නේ? ගුඩ් මෝර්නිං. දේවියේ ඔබතුමී මට එන්න කිව්වේ? පොඩි වැඩක් තියෙනවා කරන්න. මේ බිත්තර 50 ගෙදර ගිහින් පරෙස්සම් කරලා හෙට පැත්වන මාලිගාවේ සාදයට ගේන්න ඕනේ. බිත්තර බිම එහෙම දාන්න එපා. බය වෙන්න එපා. මම රන් කාසි බලා ගන්නවා වගේ බලා ගන්නම්. මහන්සි බඩගිනි. ඊ මදිවට බිත්තර මොන මගුලක්ද මේ? පොඩ්ඩක් නැවතිලා යන්න ඕන. යනවා යන්න රිලා මොටා මෙතනින්. දුවනවා මෙතනින්. පොඩි නින්දක් දැම්මට අවුලක් වෙන්නේ නැහැ. අහා අපෝයි මගේ බිත්තර ටික මේ රිලා මොටාලා ඒවා ඔක්කොම කාලා. දැන් මොකද මම දෙවියන් වහන්සේට කියන්නේ? මොන මගුලට මේ බිත්තර මට දුන්නද මන්දා? හිතපන් අඳරේ හිතපන්. ගුඩ් මෝර්නිං ගාඩන් එකේ. ගුඩ් මෝර්නිං. දේවිය ඉන්නවා බලාගෙන. කෝ අන්දරේ බිත්තර? දේවිය මහ පුදුම දෙයක් වුණා. මම බිත්තර රෙද්දි කෑල්ලකින් වහලා තිබ්බා. උදේ රෙද්ද අරිනකොට ඔක්කොම කුකුල් පැටවු වෙලා. ඒක වෙන්න බෑ. බිත්තර ගත්තේ කඩෙන්. ගුඩ් බයි අදරේ කියලා ඉඟිලිලා ගියා. ඔබතුමී මට වැරදි බිත්තර දීලා තියෙන්නේ. ආයේ කුකුල් පැටවු ඉගිලෙන්න හැදුවොත් මාලිගාවට අරන් එන්න. අන්දරේ ඔබේ නුවණ නම් කදිමයි..